12 වන පාඩම පළමු වචන මාලාව නිර්ය කදා බැහැලා යනවා නිර්ය ඔදා බැහැලා එනවා ඔල්ල කදා උඩට යනවා ඔල්ල ඔදා උඩට එනවා නකදා එළියට යනවා නවෝදා එළියට එනවා තරෝකදා ඇතුළට යනවා තරෝදා ඇතුළට එනවා තොල්ලා කදා නැවත යනවා තොල්ලා ඔදා නැවත එනවා දොළොස්වන පාඩමේ දෙවන වචන මාලාව බලමු වී උඩ ආරේ යට අප් ඉදිරිය ත්වී පිටුපස ආන් ඇතුළ පාක් පිටත ඔරන්චොක් දකුණු පැත්ත වෙන්චොක් වම් පැත්ත කොන්නොප්පියොන් එහා පැත්ත යොප් ළඟ සායි අතර කවුන්දේ අතර මැද